ලංකාවේ පළවෙනි වතාවට ඔන්න DeepCool brand එකෙන් reviews අරගෙන එන්න pcguidelk එකත් එක්ක DeepCool brand එක සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ලෝකේ high performance accessories components නිෂ්පාදනය කරන brand එකක් තමයි DeepCool. මේ වෙනකොට ලංකාවෙන් ඔයාට මේ දේවල් මිලදී ගන්න පුළුවන්. ඉතින් thank you කියලා කියනවා DeepCool brand එකට. ඒ වගේම Redline Technologies සහ Wings of Technologies shops දෙකටම. අද අපි රිවිව් කරන්නේ DeepCool brand එකේ AK620 air cool එක. ඉතින් සාමාන්‍යයෙන් ලංකාවේ අපි air coolers ගැන ලොකු ෆෝකස් එකක් දෙන්නේ නැහැ. ඒ වගේම pcguidelk channel එකෙනුත් air coolers ගැන ලොකු අවධානයක් එහෙමත් නැත්නම් ඔයාලට කතා කරලා ඇති. හැබැයි performance ගැන එද්දි එහෙමත් නැත්නම් හොඳ i9 build එකක් එහෙමත් නැත්නම් Ryzen වල හොඳම powerful CPU එකකට යද්දි මම හැම වෙලේම advise කරන එකක් තමයි දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි liquid cooling වලට යනවා නම් ලංකාවේ දේශගුණයත් එක්ක අපි දන්නවා සෑහෙන දුරට වාගේ ස්ටුඩියෝ එක වැඩ කරන තැන AC එකක නෙවෙයි නම් තියෙන්නේ අපේ වටපිටාව රත් වෙනවා. ඉතින් එතනදී සාමාන්‍යයෙන් air cool එකකට සාපේක්ෂව මාකට් එකේ දැනට ගන්න තියෙන air cool එකකට සාපේක්ෂව අපිට හොඳ performance එකක් දීර්ඝ කාලයකට ගන්න පුළුවන් liquid cool එකක් හරහා. ඉතින් මේ තියෙන්නේ ලෝකේ හොඳම CPU air cooler එක විදිහට මේ වෙනකොට recommend වෙලා තියෙන DeepCool brand එකේ AK620 Zero Dark කියන black version එක. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සෑහෙන ලොකු heat sinks ඒ වගේම අපිට 120 silent fans දෙකක් මෙතනදී අන්තර්ගත වෙනවා. ඉතින් අද අපි බලන්න යන්නේ ලංකාවට සාමාන්‍ය කාමර උෂ්ණත්වය යටතේ workloads වලදී මේ DeepCool එක ලෝකයේ කියන තරම්ම හොඳ cool එකක්ද කියලා. මෙතනදී අපිට තියෙනවා අපේ DeepCool එක, air cool එක, air CPU cool එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක black dark color එකෙන් එන්නේ. ඒ වගේම අපිට 120 fans දෙකක් තියෙනවා. එකක් මේ අයිනෙන් ඒ වගේම මැද විදිහට ඒ වගේම මෙකැනිසම් එක තියෙන ස්ක්‍රූස් දෙකකින් මේක සම්බන්ධ වෙන්නේ. ඉතින් heat pipes අපිට තියෙනවා 1 2 3 4 5 6ක්. මේ හරහා අපිට සම්පූර්ණයෙන්ම තමත් හොඳ efficient cooling එකක් කරගන්න පුළුවන්. ඉතින් මේකේ පළවෙනිම ස්ටෙප් එක තමයි අපි fans ටික ගලව ගන්න අවශ්‍යයි. බොහොම ලේසියෙන් මේක අපිට fans ටික අයින් කරන්න පුළුවන්. ඉතින් පළවෙනි install එකට යද්දී මේක අපිට බොහොම පහසුවෙන් මේ විදිහට ඉවත් කරගන්න පුළුවන්. මේක ක්ලීනින් වලදී ගොඩක් වැදගත් වෙනවා. air cool එකක් කියලා කියන්නේ අපිට සාමාන්‍යයෙන් dust එක ටිකක් වැඩිපුර එකතු වෙන තැනක්. ඉතින් මේ දේවල් එක්ක cooler එකේ අපිට එනවා තව box එකක්. මේක ඇතුලේ අපිට එනවා booklet එකක්. ඉතින් මේක අපිට සෑහෙන වැදගත් වෙන ඕනම setup එකකට යද්දි. ඉතින් මෙතන අපිට දීලා තියෙනවා මේ එක එක CPU එකත් එක්ක මොකද්ද යොදා ගන්න අවශ්‍ය කරන්නේ කියලා. Cool එක ටෙස්ට් කරන්න අපි පාවිච්චි කරන්නේ 13 Gen 13700 CPU එක. course 16ක් මෙතන තියෙනවා. performance course 8ක්, efficiency course 8ක් විදිහට සම්පූර්ණයෙන්ම turbo speed එකේදී watt 220ක් අරගෙන මේකට 5.2 GHz උපරිමයකට යන්න පුළුවන්. ඉතින් idle temp එක Celsius අංශක 37 තිබ්බේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් blend test එක. පටන් අරගෙන course ඔක්කොම stress වෙනවත් එක්කම මේක කෙලින්ම Celsius අංශක 99 කියන range එකට යනවා. ඉතින් මේක cool එකේ ප්‍රශ්නයක් නෙවෙයි. අපි දන්නවා Intel i7 range එකට ආපුවම විශේෂයෙන්ම K series නම් සම්පූර්ණ turbo speed එකේ වැඩ කරද්දී Celsius අංශක 100ට මේක යනවා. මෙතනදී අපිට බලා ගන්න අවශ්‍ය දේ තමයි මේ temp එක තුල CPU එක thermal throttle වෙනවද කියන එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වෙනකොටත් CPU එක watt 220ක් ලබාගෙන 5 GHz කියන range එකේ performance course වලින් දෙකක් තියෙනවා. එහෙම නැත්නම් 4988 4988 කියන range එකේ මේක තියෙනවා. ඉතින්
මෙතනදී ලොකු thermal throttling එකක් සිද්ධ වෙනවා නම් processor එකට මේ heat එක දරා ගන්න බැරුව එතනදී අපිට අනිවාර්යයෙන්ම power usage එක heat එක 3 GHz එහෙම නැත්නම් 2 GHz වලට අඩු වෙනවා. හැබැයි මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් watt 215 210 220 range එකේ තියෙන ගමන්ම මෙතනදී සම්පූර්ණයෙන්ම මේ සිස්ටම් එක ස්පීඩ් එක ඒ විදිහටම පවත්වා ගන්නවා. ඉතින් ඒ වගේම තමයි ඊළඟට highlight කළ යුතු point එක අපිට බලා ගන්න පුළුවන් 5 GHz වලට all core speed එකක් කියද්දී මේක නතර වෙච්ච ගමන් process එක නැවතත් Celsius අංශක 40 කියන range එකට මේ cool එක ඉතාමත් ඉක්මනින් CPU එක පත් කරනවා. ඉතින් මේ තමයි cool එකේ performance එක full load එකේදී liquid cool එකක් එක්ක වුණත් මේ දේම සිද්ධ වෙනවා කියන එක කියන්න අවශ්‍යයි. ඊළඟට Call of Duty Modern Warfare 3 ටිකක් පරණ game එකක් තමයි play කරලා බැලුවේ. course එකක් දෙකක් පාවිච්චි වෙද්දී කොහොමද temp එක කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 9ක් 10ක් වගේ තමයි CPU එක utilize වෙන්නේ. මෙතනදී අපේ temp එක Celsius අංශක 48ක වගේ range එකේ තියෙනවා. ඒ වගේම අලුත්ම Far Cry 6 game එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් CF එක 122ක් විතර utilize වෙනවා. එතකොට temp එක Celsius අංශක 60ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ temp සාමාන්‍යයෙන් liquid cooler එකකින් වුණත් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගේ system එක AC එකක නම් වැඩ කරන්නේ. මීටත් වඩා අඩුවෙන් මේ temps බලා ගන්න අපිට පුළුවන් වෙනවා. ඉතින් ලංකාවේ සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ යටතේ දවල් වරුවක තමයි මේ ටෙස්ට් එක කරලා තියෙන්නේ. ඉතින් මේ තමයි DeepCool AK620 Zero Dark High Performance Air CPU cool එකේ review එක. ඔයගොල්ලෝ දැක්ක මොන විදිහටද සාමාන්‍ය කාමර උෂ්ණත්වයේදී AC මොකුත් නැතුව performance කියලා. ඉතින් මේ දේවල් එක ඔයා ගේමින් වලට බිල්ඩ් එකක් කරනවා නම් එහෙම නැත්නම් workstation එකක් හදනවා නම් එතනදී ඔයගොල්ලන්ට මේකේ cooling බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අනුව අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍ය දෙයක් තමයි අපි මේ වගේ high profile cool එකකට යනවා නම් air cool එකකට casing එකේ සමස්ත air flow එකම මොන විදිහටද air intake එක exhaust එක මේ හැම දෙයක්මත් බලන්න වෙනවා. එහෙමත් නැත්නම් එතනදී casing එකේ air flow ගැටලු නිසා ඔයාට මේ cool එකෙන් හරි performance ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒකට වැඩි අවධානයක් යොමු කරන්න. ඉතින් මේ product එක ඔයගොල්ලෝ දැනට මිලදී ගන්නවා නම් Redline ඒ වගේම Winsoft shops වල links මම පල්ලෙහා දාලා තියෙනවා. ඒ වගේම ඔයාගේ shop එකටත් මේ cool එක ගෙන්න ගන්න අවශ්‍යයි නම් ඔන්න shops වලටත් contact කරන්න පුළුවන්. ඒ අවශ්‍ය කරන details පල්ලෙහා දාලා තියෙනවා. ඔයගොල්ලන්ට DeepCool brand එක ලබා ගන්න අවශ්‍යයි නම්. ඉතින් එහෙමනම් thank you කියලා කියනවා DeepCool brand එකට. ඒ වගේම Winsoft Redline shops වලට මේ review එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.